හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. සාමාන්‍යයෙන් දිගු ඇළ මාර්ගයක් බලනවට වඩා මිනිස්සු වාහන අරගෙන දිගු ගමන් පවා යන්නේ දියැලි බලන්න. දියැලක් කියලා කියන්නේ ලොකු අභියෝග මැද ගලන ජල පහරක්. ගල් පර අස්සෙන් ගල් උඩට වැටිලා විසි වෙවි එහෙම ලොකු බාධක ගොඩක් අස්සෙන් තමයි දියැලක් ගලන්නේ. අපේ ජීවිතෙත් ඒ වගේ අභියෝග එක්ක ගත වෙන තරමට අපි වටිනා මිනිස්සු බවට පත් වෙනවා. ඒ නිසා අභියෝග වලින් පලා යන්න එපා. අභියෝග කියන්නේ ජීවිතේට අවශ්‍යම දෙයක්. අත්දැකීම් එක්ක තමයි අපි ජීවිතේ අලුත් වෙන්නේ. අභියෝග සමග පොරබදිමින් අභියෝග ජයගෙන මේ 2026 අවුරුද්ද ලස්සනට ශක්තිමත්ව මේ අවුරුද්දට මුහුණ දෙන්න. ඒ වගේම අලුත් බලාපොරොත්තු, ප්‍රාර්ථනා ඒවා කොළවල ලියලා හිතේ තියාගෙන ඉන්න විතරක් නෙවෙයි, ඒවා ක්‍රියාත්මක කරලා එයින් උපරිම ඵල නෙලා ගන්නට ඔබට ශක්තිය, ධෛර්යය ලැබෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මధుනෙත් බුක් ෂොප් අපේ කණ්ඩායමේ හැම දෙනාගේම ප්‍රාර්ථනාව හැම දෙනාම වෙනුවෙන් මා ඔබට ඉදිරිපත් කරනවා. හැම දෙනාටම ජයග්‍රාහී ලස්සන දවසක් වගේම ජයග්‍රාහී සාර්ථක අනාගතයක්, සාර්ථක අවුරුද්දක ආරම්භයක් මෙලෙස සනිටුහන් කරමු. හැම දෙනාටම ජය වේවා.